හරි ඔය එකතු වෙන්නේ අපේ දෙවනි 1 minute වීඩියෝ එකත් එක්ක අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ රසායනික සමීකරණ තුලිත කරන්නේ කොහොමද කියලා MCQ එකට අදාළව ඉතාමත් වේගින් balancing chemical equation for MCQ විශේෂයෙන් especially MCQ first one ferrous සහ permanganate අතර ප්‍රතික්‍රියාව තුලිත කරන්නේ කොහොමද permanganate පත් වෙන්නේ M ෙන් ධන 2 බවට මතක තියෙන්න ඕන ඒ වගේම permanganate ඔක්සිකරණ අංකයේ ශනිකව මතක් වෙනවා අපි විතර භාවිතා කරන නිසා මේක ධන 7 ධන 7 ධන M ධන 2 වෙනකොට වෙනස 5යි ඒක ලියා ගන්න ඇති වෙනස 5යි හරි වෙනස 5යි වෙනස පෙරස් එකපත් වෙන්නේ පෙරික් බඩ මෙයා ඔක්සි හරනකොට මෙයා ඔක්සිකරණය වෙනවා පෙරස් පෙරික් වෙනවා ඒක වෙනස එකයි හරි කැපෙනවා නම් කපන්න මේ වෙනස සරල කරලා මොකද කරන්නේ මාරු කරා එතන 5 එනවා 5 අනු 1 5ට 1 කියන අනුපාතයෙන් තමයි මේ දෙන ප්‍රතික්‍රියාවෙන් 5ට 1 මේකේ කොහොමද බලන්නේ Cr2O7 2- මේකේ දෙකක් තියෙනවනේ ධන 6යි මේ එකක ඔක්සිකරණ අංකය මතක තියෙන්න ඕන නැත්නම් හොයන්නත් පුළුවන් හරි ඔය වැඩ කරපු කෙනෙක් නම් අනිවාර්යෙන් මේක මතකයි ධන 6 තියෙන එක. ධන 6 ධන 3 වෙනකොට වෙනස 3යි. ඒතර ධන 6 දෙකක් ධන 3 වෙනවනේ. එතකොට වෙනස තේරම 6යි. එතන වෙනස 6යි. කියන ඇතිව. මෙතන වෙනස 6යි. මෙතන වෙනස එන්නේ එකයි අපි දන්නවා. පෙරස් පෙරික් වෙනවනේ. කැපෙනවා නම් කපන්න. කැපෙන්නේ නැහැනේ. මාරු කරන්න. මාරු කරුවා 6ට 1 කියලා එනවා. මේක දිග ක්‍රමයට ඕන තුලිත කරලා බලන්න මේ අනුපාතය තමයි එන්නේ. 6ට 1. හරි. 6ට 1 කියන අනුපාතය එනවා. මෙතනත් බලන්න. මෙතන වෙනස 1යි. මෙතන වෙනස 16න් තියෙන්නේ. නේ? ක්‍රොමේට් එකේ 13 වෙනස 3යි. හරි කැපෙනවා නම් කපන්න කැපෙන්නේ නැහැ මාරු කරා. 3ට 1යි. හරි. දැන් මේ පාර විභාගෙත් ඇවිල්ලා තියෙන 22 ගේ පේපරේ මේක ඕන තරම් මම ක්ලාස් වලත් කරලා තියෙනවා. හරි. අමාරු දෙයක් නෙමෙයි මේ දේශික. මේකෙදි මේ එක්ක පෙරස් අල්ල ගන්නවා මෙයා අල්ල ගන්නවා. මේ දෙන්නම ඔක්සිකරණ වෙනවා මේ මගේ. හරි. මෙයා ධන දෙකට යනවානේ. එතකොට වෙනස ධන 5 ඉඳන් ධන 2 වෙනස 5යි. මෙතන මෙයාගේ CO කාබන් ධන 3 ඒවා දෙකක් තියෙනවා. ඔක්සලේට් අයනේ ඔක්සලේට් අයනේ ධන 3 ඒවා දෙකක් තියෙනවා. ඔක්සලේට් අයනේ ව්‍යුහය නැත්තම් ලියලා බලන්න. හරි. ඔක්සලේට් අයනේ ව්‍යුහය කොහොමද කියලා? මේ C2 තියෙන්නේ. O4 2- O- මේවයි. ඒක ධන 3 ඔක්සිකරණ අංකය. ධන 3 එකක් ධන 1 ධන 4 වෙනකොට CO2 වල ධන 4නේ. ධන 4 වෙනකොට වෙනස 1යි. ඒ වගේ මෙතන CO2 දෙකක් හදනකොට වෙනස 2යි. පෙරස් පෙරික් වෙනකොට වෙනස 1යි. සම්පූර්ණ වෙනස 3යි. මේක තේරුම් නැත්නම් පොඩ්ඩක් ආයි පස්සට කරලා ආයි අහන්න එතකොට තේරෙයි. මේක කපන්න කැපෙන්නේ නැහැ මාරු කරලා. මාරු ගමන් එනවා 5ට 3 කියලා අනුපාතය. මෙහෙම ගත්තාම සම්පූර්ණ සමීකරණය නැතුව ඔයාලට පුළුවන් ප්‍රශ්න කරන්න. හරි. මේ වගේ තව සමීකරණ නිකන් normal තුලිත කරලා ඒ වගේ මේ වගේ කෙටි ක්‍රමෙන් හදලා බලන්න අනිවාර්යෙන් හදන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.